බිලියනපතියන්ගේ පාරාදීසිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. අද අපි ඉතිහාසයේ පුරාම වඩාත්ම ආකර්ෂණයට ලක් වුණ වෙළඳ භාණ්ඩයක් ගැන සමීපව හා වඩාත් පුළුල්ව කතා කරමු. ලෝක ඉතිහාසයේ පුරාවටම මුහුදු කොල්ලකරුවන් ඒ වෙනුවෙන් කොල්ල කෑම්වල නිරත වුණා. සුප්‍රකට ගවේෂකයන් විසින් ඒවායින් සාදන ලද නැති වූ නගර සොයාගෙන තැනින් තැනට ගිහින් අසාර්ථක වුණ සිද්ධි ඕන තරම් තියෙනවා. වසර දහස් ගණනක් තිස්සේ වගේම අදටත් ආභරණ සහ විලාසිතා නිර්මාණ ක්ෂේත්‍රවල ඒවා යොදාගෙන අලංකාර වස්තුන් නිර්මාණය කරනවා. ආයෝජකයින් ඒ වෙනුවෙන් මුදල් කෝටි ගණන් ආයෝජනය කරන අතර තාක්ෂණික සමාගම් වලට පවා අද වෙද්දී නැතුවම බැරි දෙයක් වෙලා ඉවරයි. ඔව්, ඔබ හරි. අපි කතා කරන්නේ රත්තරන් ගැන. ඇයි රත්තරන් මෙච්චර ගණන්? ඒ ලෝකේ පවතින ඕනෑම මුදල් වර්ගයකට වඩා දිගු කාලයක් තිස්සේ හුවමාරු මාධ්‍යයක් විදියට භාවිත කරලා තියෙනවා. ඒ වගේම රත්තරන් රටක හෝ පුද්ගලයෙකුගේ හෝ ආයතනයක ධනය පිළිබඳ මිනුමක්. ඒ කොහොම වුණත් රත්තරන් වලට එතරම්ම වටිනාකමක් ලැබුණේ කොහොමද කියලා ඔබ කිසි විටකත් හිතන්න නැතුව ඇති. මේ වෙද්දි පිරිසිදු රත්තරන් අවුන්සයක් ඩොලර් 1700කට ආසන්නයි. එච්චර ගණන් වෙන්නේ සමහර විට ඒවා දුර්ලභ හා ලස්සන නිසා කියලා ඔබට හිතෙයි. ඒත් ඔබ 100%ක්ම නිවැරදි නැහැ. ඔව්. ඒ දෙකම වැදගත් සාධක තමයි. ඒත් ඇත්ත වශයෙන්ම ඊට වඩා ටිකක් වැඩි යමක් රත්තරන් ගැන තියෙනවා. ඇත්තෙන්ම රත්තරන් මෙච්චර මිල අධික ඇයි? මුලින්ම කිව්වොත් ඔබ කිව්වා වගේම ඒවා දුර්ලභයි. ලෝකයේ දුර්ලභම ලෝහ ලයිස්තුවක් සාදන්නේ නම් බොහෝ විට එය එහි අඩංගු වෙන එකක් නැහැ. ඒත් ඒවා ඒ තරම්ම සුලභ නැහැ. එක්තරා සමීක්ෂණයක් කියන විදිහට මිනිස් ඉතිහාසයේ පුරාවටම පෘථුවියෙන් නිස්සාරණය කරන ලද රත්තරන් වලට වඩා වැඩි ප්‍රමාණයක් වානයේ හැම පැයකදීම නිෂ්පාදනය කරනවා. ඔබ ලෝකයේ තියෙන සියලුම මතුපිට රත්තරන් පිරිසිදු ස්වරූපයෙන් එකතු කළහොත් ඔබට ලැබෙන්නේ ටොන් 1,90,000ක් විතරයි. රිදී එක සසඳලා බලනකොට රත්තරන් ඊට වඩා 10 ගුණයක් පමණ දුර්ලභයි. නිස්සාරණය කිරීම දුෂ්කරයි. රත්තරන් කැණීම කිසි විටකත් පහසු නැහැ. පැරණි කාලයේ රන් කනින්නන් ඒ සඳහා විශේෂ තාච්චි භාවිත කළා. දකුණු අප්‍රිකාවේ හෝ බ්‍රසීලයේ ගැඹුරු මඩවලවල් හාරමින් රත්තරන් සොයන පතල්කම්කරුවන්ගේ හා තොප්පිවල පැරණි රූප තවමත් දකින්න තියෙනවා. ඒත් වර්තමානයේ වෙද්දී ඒ කර්මාන්තයේ රඳා පවතින්නේ මිල අධික යන්ත්‍රෝපකරණ මතයි. ඔබට රන් කැණීම් මෙහෙයුමක් කරන්නට අවශ්‍ය නම් ඒකට ඔබට විශාල ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙනවා. ඒ නිකම්ම පතල් කැණීමක් පමණක් නෙවෙයි. රන් ආකාරයක් හඳුනා ගැනීමටත් දශකයක් විතර ගත වෙනවා. ඒ සඳහා රසායන විද්‍යාඥයින්, භූ විද්‍යාඥයින් සහ ඉංජිනේරුවන් ඇතුළු ඉහළ සුදුසුකම්ලත් විශේෂඥයින් අවශ්‍ය වෙනවා. ඒ එක්කම රන් කනින්නන්ට ඒවා ගවේෂණය කිරීම සඳහා බලපත්‍ර ලබා ගැනීමටත් රජයන් වෙත මුදල් ගෙවිය යුතුයි. එහෙම වුණත් එහි අවසාන ප්‍රතිඵලයේ විදියට රත්තරන් ලැබෙන්නේ 100%කටත් වඩා අඩු අවස්ථාවකදී. ඉතින් රත්තරන් වල මිල ඉහළ යාම පුදුමයක් නෙවෙයි. මේ වන විට ලෝකයේ විශාලතම රන් නිෂ්පාදකයා වෙන්නේ චීනය. ලෝක රත්තරන් නිෂ්පාදනයෙන් 12%ක් නිපදවන්නේ ඔවුන්. ඔස්ට්‍රේලියාව සහ රුසියාව පිළිවෙලින් දෙවන හා තෙවන ස්ථාන ලබා ගන්නවා. එය ආභරණ සෑදීමට සුදුසුම ලෝහයයි. රත්තරන් කිව්වම අපේ සිහියට එකවර එන්නේ ස්වර්ණ ආභරණ. අප දන්නා පැරණිතම රත්තරන් වල භාවිතය වුණේ ආභරණ නිර්මාණය කිරීමයි. අදටත් රත්තරන් වලින් 50%ක් තවමත් මේ වෙනුවෙන් යොදාගන්නේ. 2019 දී ස්වර්ණාභරණ බවට පත් වූ රන් ප්‍රමාණය ටොන් 4,400ක් පමණ වුණා. ඔවුන් වඩාත් වැඩ කරන්නට ප්‍රිය කරන ලෝහය මොකක්ද කියලා ආභරණ වෙළෙන්දන්ගෙන් අහලා බැලුවොත් ඔවුන් බොහෝ දෙනෙක් අනිවාර්යෙන් නම් කරන්නේ රත්තරන්. කොටින්ම කිව්වොත් ඔවුන්ගේ පරමාදර්ශී ලෝහය වෙන්නේ රත්තරන්. ඒ ආභරණ සෑදීමට ඉතාමත් සුදුසු ලෝහයක් වෙන නිසායි. හැඩගැන්වීම පහසුයි. රත්තරන් කියන්නේ සියලු ලෝහ වලින් වඩාත්ම පහසුවෙන් හැඩයකට සකස් කරන්නට පුළුවන් ලෝහයක්. ඇත්ත වශයෙන්ම ඔබට රත්තරන් අවුන්සයක් ගෙන එය වර්ග අඩි 300ක් තරම් ලොකු රත්තරන් තහඩුවක් වෙනකම්ම මිටියකින් තලලා දාන්න පුළුවන්. රත්තරන් ඊතරම්ම ප්‍රමාණයක් අඩංගු නොකරම දිලිසෙන සහ රන්වන් පැහැයෙන් යුක්ත ආභරණ හදා ගන්න පුළුවන්. මාල වලලු මුදු ඔරලෝසු ආභරණ සහ මිනිසුන්ව විස්මයට පත් කරන්නට ඔබට අවශ්‍ය ඕනෑම දෙයක සුන්දරත්වයක් ඇති කරන්නට සුදුසුම ද්‍රව්‍ය රත්තරන් බවට තවත් සාක්ෂි අවශ්‍ය නැහැ. එහි දීප්තිය කල් පවතිනවා.
රත්රන් වල දිලිසෙන පෙනුමක් තියෙනවා. ඒ රිදීවල වගේ කැලල් ඇති නොවන හින්දා නිරන්තරයෙන් ඔපදැමීම අවශ්‍ය නැහැ. තඹ වගේ නොවන හින්දා ඒවා ඔක්සිකරණය වෙලා කොළ පැහැයට හැරෙන්නෙත් නැහැ. Tamanගේ විස්මයජනක පෙනුම සදහටම තබා ගන්න රත්තරන් වලට පුළුවන්. ඊට හේතුව එය අතිශයින්ම අක්‍රීය ලෝහයක් වෙන එකයි. එයින් අදහස් කරන්නේ ඊයම් වගේ විෂක් නැහැ කියන එකයි. ඔබට අවශ්‍ය නම් ඒවා අනුභව කරන්නත් පුළුවන්. ඇත්තෙන්ම රත්තරන් මිශ්‍ර ආහාර සකසන සූපවේදීන් ලෝකයේ ඕනෑ තරම් ඉන්නවා. එහි වර්ණය අද්විතීයයි. ඒ ලස්සන හා දිලිසෙන වර්ණය අද්විතීයයි. බොහෝ වටිනා ද්‍රව්‍යවල දල වශයෙන් රිදී පැහැයට සමාන වර්ණයක් තියෙන්නේ. දුර්ලභ හා මිල අධික ඒවා වන ප්ලැටිනම් සහ පැලේඩියම් වගේ ලෝහවල පවා එහෙමයි. ඒත් රන්වන් පාටට තියෙන එකම ලෝහය රත්තරන් විතරයි. ශතවර්ෂ ගණනාවක් තිස්සේ ඒ හෝමාරුවේ පරිපූර්ණම ඒකකය වුණා. අප දන්නා පැරණිතම රන්කාසි සාධන ලද්දේ ක්‍රිස්තු පූර්ව 540 දී පමණ ලිඩියාහි ක්‍රෝසියස් රජු විසින්. එනම් වර්තමානයේ බටහිර තුර්කි ප්‍රදේශයේ. මුල් කාලයේ ගෙවීම් සඳහා රත්තරන් තෝරා ගැනීමට හොඳ හේතු කිහිපයක් තිබුණා. එකක් ඒ දුර්ලභ වුණත් ඒ තරම්ම දුර්ලභ නැති නිසා. එහෙම බැලුවොත් ප්ලැටිනම් වගේ ලෝහ යොදා ගන්න එක ප්‍රායෝගික නොවන බව ඔබටත් තේරෙනවා. අනෙක් එක ප්ලැටිනම් සමග වැඩ කිරීම අසීරුයි. අනෙක් කාරණේ තමයි පුරාණ සංස්කෘතින් බොහෝ විට ප්ලැටිනම් කියලා දෙයක් පවතින බවටවත් දැනගෙන සිටියේ නැහැ. පොදු ලෝහ වර්ගත් ඒ සඳහා ගැලපුණේ නැහැ. මක් නිසාද කිව්වොත් ඒවා එතරම්ම වටිනාකමක් නැති තරමට සුලභ නිසා. මුලින්ම තඹ භාවිත කළේ පුරාණ චීන ජාතිකයන් විසින්. ඒත් ඒවා ඔක්සිකරණය වෙනවා. රිදී මේ සඳහා තරමක් ගැලපෙන හින්දා ඒවා රත්තරන් සමගම මුදල් විදිහටත් භාවිත කළා. ඒත් රත්තරන් රිදී රත්තරන් වලටත් වඩා දසගුණයකින් දුර්ලභයි. එය වටිනා ආයෝජනයක්. වඩාත් මෑත කාලයේදී ආණ්ඩු විසින් ඔවුන්ගේ කඩදාසි මුදල් සමග රන්කාසි සංචිතත් ඔවුන්ගේ සුරක්ෂිතාගාරවල තබා ගන්නට පුරුදු වුණා. ඇමරිකාව මෙම ක්‍රියාව 20 වන ශතවර්ෂයේ දෙවන භාගයේදී අවසන් කළා. ඒ 1971 දී 1999 දී මේ ක්‍රියාවලින් මිදුණු අවසාන රට ස්විට්සර්ලන්තය. ඒත් බැංකු විසින් තවමත් රන් සංචිත තබාගෙන ඉන්නවා. ලෝකයේ පුරා මහ බැංකුවල ඉල්ලුම දිගින් දිගටම පවතින එක එහි මිල මෙතරම් ඉහළ මට්ටමක පැවතීමට හේතු වෙනවා. 2018 දී ඇමරිකානු මහ බැංකුව විසින් රත්තරන් ටොන් 651ක් මිලදීගෙන තියෙනවා. එය එකල වටිනාකම අනුව ඩොලර් බිලියන 27ක් පමණ වෙනවා. ඇත්ත වශයෙන්ම ආයෝජකයන් විසින් තම ආයෝජන එකතුන් විවිධාංගීකරණය කරන්නට රත්තරන් භාවිත කරනවා. විශේෂයෙන් මුදල් අප්‍රමාණය හා උද්ධමනයට එරෙහි ආරක්ෂණ ක්‍රමයක් විදිහට රත්රන් ඒ විදිහේ මූල්‍ය අවිනිශ්චිත කාලවලදී ආරක්ෂිත ඒකකයක් විදිහටයි සැලකෙන්නේ. 2008 මූල්‍ය අර්බුදයේදී එය වටිනාකමින් වඩාත් ඉහළ ගියේ ලෝක පුරා සිටින ආයෝජකයන්ට ලෝකයේ ප්‍රධාන මුදල් ඒකක පිළිබඳ විශ්වාසයක් නැති වී යාමත් එක්ක. එකල රන් අවුන්ස් එක මිල ඩොලර් 10000ක් ඉක්මවා ගියා. කොරෝනා වෛරස් අර්බුදය හමුවේත් රත්තරන් මිල තවදුරටත් ඉහළ ගොස් ඇති නිසා අවශ්‍ය නම් ඔබට ඒ වෙනුවෙන් තම මුදල් ආයෝජනය කරන්න පුළුවන්. 2019 මැයි මාසයේ ඩොලර් 1542 සිට 2020 මැයි මාසයේදී ඩොලර් 1700ට වඩා ඉහළ අගයක් දක්වා රත්තරන් වල මිල වැඩි වුණා. 70 දශකයේ ඩොලර් 300ක සිට මේ වෙද්දී එය 6 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඒ ඇයි? ඕනෑම ආයෝජනයක් කරන්නේ ඒ ආයෝජන මාධ්‍ය මත ඔවුන් වටහාගත් වටිනාකම අනුවයි. මිනිසුන් ඒ මාධ්‍ය ගැන කොතරම් විශ්වාසයෙන් සිටිනවාද කියන එක මත එහි වටිනාකම රඳවා තබා ගන්නවා. වසර ගණනාවක් තිස්සේ ලෝකයේ පුරා සිටින මිනිසුන් රත්රන් වල අගය ගැන දැඩි විශ්වාසකිනුයි සිටින්නේ. මහ බැංකු මෙන්ම ලොව සුප්‍රසිද්ධ විලාසිතා මන්දිර වගේ වැදගත් ගනුදෙනුකරුවන් එක්ක සම්බන්ධ රත්තරන් වල මිල සහ අගය අඩුවේ කියා හිතන්න බැරි තරම්. තාක්ෂණික සමාගම් වලටත් ඒවා අවශ්‍යයි. අපි හැමෝම රත්තරන් ලස්සන බව දන්නා අතර ඒ හින්දම එහි වටිනාකම ඉරහඳ පවතින තාක් රඳවා ගනු ඇතැයි විශ්වාස කරනවා. ඒත් තව අතකින් වොරන් බෆට් වගේ ලෝකයේ වඩාත්ම බුද්ධිමත් ආයෝජකයින් අතර රත්තරන් වලට වැඩි වටිනාකමක් නොලබෙන වෙලාවලුත් තියෙනවා. ඒත් රත්තරන් මිලදී ගන්නා තවත් කණ්ඩායමක් ඉන්නවා. ඒ තාක්ෂණික සමාගම්. රත්තරන් කියන්නේ හොඳම විදුලි සන්නායකයක්. ඒවා රැහැන් සහ ඉලෙක්ට්‍රොනික උපකරණවල කුඩා ප්‍රමාණවලින් භාවිත කරනවා. මෙම භාවිතයේ සම්පූර්ණ රත්රන් වලින් 14% පමණ වෙනවා. එය න්‍යෂ්ටික තාක්ෂණයේ චන්ද්‍රිකා සහ විකිරණ ආවරණ සඳහාත් භාවිත වෙනවා. ඒ වගේම ඖෂධ හා දන්ත වෛද්‍ය විද්‍යාවේ දත් ආලේප කිරීම, ආතරයිටිස් රෝගීන්ට වේදනාව සමනය කිරීම සඳහා එන්නත් කිරීමේදීත් යොදා ගන්නවා.
වීසර් සහ ගගනගාමීන්ගේ හිස්සාවන්න සිහින් විනිවිද පෙනෙන රන් තට්ටු වලින් ආලේප කර ඇති අතර එමගින් තාපය හා හිරු එළිය පරාවර්තනය කෙරෙනවා. රත්තරන් හා බැඳුණු গুপ্ত බවක් තියෙනවා. මේක රත්තරන් ගණන් යන හේතුවක් නෙවෙයි කියලා බැලු බැලමට හිතේ ඒත් ලෝකයේ වඩාත්ම කීර්තිමත් සුඛෝපභෝගී වෙළඳනාම ගැන ටිකක් හිතන්න. ඕන්ට රත්තරන් ගැන ආකර්ෂණයක් තියෙනවා. ඈත අතීතයේ සිටම රත්තරන් රාජකීය හා ආගමික වත්පිළිවෙත් සඳහා භාණ්ඩ සෑදීම වෙනුවෙන් භාවිත කර තියෙනවා. අලංකාර මාලිගා හෝ විසිතුරු විදියට සරසා ඇති පල්ලි, පන්සල්, කෝවිල් නැරඹීමට යන විට අන් සියල්ලටම වඩා අපව විස්මයට පත් කරන්නේ රත්තරන්. වර්තමානයේ වඩාත්ම විලාසිතාමය සන්නාමයන් ඔවුන්ගේ වඩාත්ම සුඛෝපභෝගී නිෂ්පාදන සඳහා රත්තරන් යොදා ගන්නවා. ඔලිම්පික් පදක්කම්, ඔස්කා සම්මාන, නොබෙල් ත්‍යාග සහ පැහැදිලිවම ගෝල්ඩන් ග්ලෝබ් සම්මාන වගේ ඒවත් මේ වගේමයි. ඒ අපගේ චින්තන ක්‍රමයට පවා කාවැදී තියෙනවා. කොටින්ම කිව්වොත් ඕනෑම භාෂාවක රත්තරන් කියන්නේ වටිනාකමක් ගෙන එන වචනයක්. ඒ හා සම්බන්ධ උපමා, රූපක, ඉඟිවැකි, ප්‍රස්තාපිරළු හා ආප්තෝපදේශ පවා ඕනෑ තරම් තියෙනවා. පළමු රන් කෞතුක වස්තුව මූර්තිමත් කළායයි හඳුනාගෙන ඇතිදා සිට වසර 6000ක් තිස්සේ වෙනත් ඕනෑම ලෝහයකට වඩා රත්තරන් මිනිස් ජීවිතයට සම්බන්ධයි. මේ සියල්ලෙන්ම අදහස් කරන්නේ පරිකල්පනය කළ හැකි වඩාත්ම සුදුසු වෙළඳ භාණ්ඩයක් විදියට රත්තරන් අපගේ මනසෙහි තැන්පත් වෙලා තියෙනවා කියන එකයි. රත්තරන් ඇත්තටම වටිනවද? පිළිතුර නම් නිසකවම ඕ. අනාගතයේදී එහි වටිනාකම ඊටත් වඩා වේගයෙන් ඉහළ යාමට පටන් ගන්න ඉඩ තියෙනවා. තක්සේරු කරලා තියෙන විදිහට විශාල රත්තරන් ප්‍රමාණයක් නිදි වශයෙන් තවමත් පොළොව අභ්‍යන්තරයේ වැළලී ඇති අතර අපට යථාර්ථවාදීවම ඒ ගැන බලාපොරොත්තු තියාගන්න පුළුවන්. ඒත් කොයිතරම් රත්තරන් ගොඩ දැම්මත් ඒ වෙනුවෙන් තියෙන ඉල්ලුම අඩු වෙන බවට කිසිම සලකුණක් මෙතෙක් අනාවරණය වෙලා නැහැ. එක රැයකින් මුළු ලෝකයටම ලස්සන රන් ආභරණ කෙරෙහි ඇති උනන්දුව නැති වෙලා ගියත් පරිගණක හා තාක්ෂණික ක්ෂේත්‍රවල ප්‍රායෝගික යෙදුම් නිසා තවමත් ඒවා වටිනා භාණ්ඩයක් වෙයි. රත්තරන් නිස්සාරණය අනාගතය පිළිබඳව තවත් රසවත් පුරෝකථනයකින් මේ අවසන් කරන්න හිතුවා. උල්කාපාත මත තිබී රත්තරන් සොයාගත හැකි බවට විද්‍යාඥයින් දන්නවා. සමහර විට අඟහරු බුද සහ සිකුරු වගේ ග්‍රහලෝක මත වුණත් රත්තරන් තියෙන්න පුළුවන්. මේන් අදහස් කරන්නේ අභ්‍යවකාශ ගවේෂණවල දියුණුවත් එක්ක රත්තරන් වල ආලෝකයේ දිස්නය අභ්‍යවකාශයටත් යන්න පුළුවන් කියන එකයි. ඉතින් ඔබ මෙතෙක් දැකලා තියෙන රත්තරන් වලින් සාදන ලද ලස්සනම දේ මොකක්ද කියලා අපිට කියන්න. අවසානයේදී රැඳී සිටි ඔබ වෙනුවෙන් මෙන්න තවත් කාරණයක්. රත්තරන් වලින් සාදා ඇති හෝ අවම වශයෙන් රන් ආලේප කර ඇති සියලුම දේවල් අතරින් අමුතුම දේ මොකක් වෙන්න පුළුවන්ද? රත්තරන් කම්ස, රත්තරන් බාබකියු කට්ටල වගේ ගොඩක් දේවල් අතරින් අපි තෝරාගත්තේ රත්තරන් ආලේපිත ලැම්බෝගිනි ඇවෙන්ඩටෝ කායක. මේ සුවිශේෂී ලැම්බෝගිනි මෝටර් රථය කාබන් ෆයිබර් වලින් සාදා ඇති අතර පසුව ඒ මත ඝන රන් කිලෝග්‍රෑම් 500ක් ආලේප කර තියෙනවා. එමෙන්ම එහි හෙඩ්ලයිට් වල දියමන්තිද ආසනවල ඔප දැමූ වටිනා ගල් 700ක් දාලලා තියෙනවා. ඩොලර් මිලියන 7.4ක මිලකට ඒ සියල්ල ඔබගේ කරගන්න හැකියාව ලැබෙනවා. බිලියනපතියන්ගේ පාරාදීසියෙන් නැවතත් හමු වෙමු. සුබ දවසක්.